multidimensional arrays වලට අපි එනවා ඊට පස්සේ මේක වැදගත් කොටසක් arrays වල තියෙන කලින් කතා කරා වගේම තමයි මේකෙදිත් pictorial representation එකක් තියෙනවා කොහොමද මෙයාලා store වෙන්නේ කියලා. එතකොට මේකෙදි කලින්ට වඩා පොඩ්ඩක් advanced විදිහට යනවා මෙයාලගේ store වෙන විදිය. අපි බලමු කොහොමද වෙන්නේ කියලා මේකේ කියන කොටස් ටික කතා කරලා. To store data which has multiple dimensionalities we are using multidimensional arrays. එතකොට multiple විදිහට dimensional පාවිච්චි කරලා තියෙනවා. අපි මේ අවස්ථාවේදී කතා කරන්නේ multidimensional arrays. Data items organized as rows and columns. ඔන්න දැන් table කියන concept එක වල ඔළුවට එන්න ඕනේ rows and columns මතක් කරාම ඒ rows සහ column කියන ප්‍රධාන කොටස් දෙක මගින් තමයි මෙන්න මේ කියන multidimensional arrays අපි කතා කරන්නේ. A coordinate in Cartesian graph is associated with x and y value. අපි දන්නවා කාටේසියානු කණ්ඩායම තලයක ප්‍රධාන වශයෙන් කොටස් දෙකක් තියෙනවා x අක්ෂය සහ y අක්ෂය කියලා. මේකට අපි කියනවා x මේකට y කියනවා. එතකොට මේකේ කෝඩිනේට් එකක් අපි දක්වනවා නම් x, y. මෙන්න මේ විදිහට තමයි මෙයාගේ දෙන්නේ. අපි හිතුවොත් 2,3 කියලා. පළවෙනියට අපි දෙන්නේ x ගේ කෝඩිනේට් එක, දෙවෙනියට අපි දෙන්නේ y ගේ කෝඩිනේට් එක. ඊට පස්සේ තමයි මෙයාගේ ලොකේෂන් එක අපි මෙෂර් කරගන්නේ. මෙයා 2 තියෙනවා, මෙයා 3 තියෙනවා. එහෙනම් මේ ලොකේෂන් එක 2,3 තියෙන පොයින්ට් එක. ඔන්න ඔය විදිහට තමයි අපි කාටේසියන් graph එකේ මේ දේවල් මෙෂර් කරන්නේ. එතකොට මේකෙදි ඔයාලට use කරගන්න ඕනේ x y. එහෙම නැත්නම් x අක්ෂය සහ y අක්ෂය use කරලා. දැන් අපි ඔක table එකකට ආවොත් මේ වගේ තියෙන table එකකට ආවොත් මෙතනදී මේ පහළට තියෙන දේවල් ටිකක් සහ හරහට තියෙන දේවල් ටිකක් බලා ගන්න පුළුවන්. හරහට තියෙන දේවල් අපි කියනවා rows. පහළට තියෙන දේවල් අපි කියනවා columns එහෙම නැත්නම් fields. rows කියලා කියනවා, record කියලා කියනවා. එහෙම නැත්නම් මෙතන අපි කතා කරන්නේ column නේ. col කියලා මම දාගන්නවා. සරලව අපි එතකොට මේකෙදි කතා කරන්නේ rows සහ columns කියලා. එහෙනම් ඒ නම් දෙක තියලා මම අනිත් නම් ටික අයින් කරනවා. හරි. ඔන්න ඔය විදිහට මතක තියාගන්න. rows සහ columns ඔය විදිහට තියෙනවා. rows හරහට columns පහළට තමයි තියෙන්නේ. එතකොට මෙන්න මේ ඉස්සරවම තියෙන එක්කෙනා මම මේකට මෙයාගේ පෙන්වන්න පැහැදිලි කරලා හරි මම ඉස්සෙල්ලා ඔකේ ටේබල් එකක් පෙන්වන්නම් කොහොමද ස්ටෝර් වෙන්නේ කියලා. අන්න field ටිකට අදාළව එහෙම නැත්නම් columns ටිකට අදාළව දාගත්තා. ඊට පස්සේ මේ විදිහට වෙන් කරගත්ත table එක. දැන් අපිට මේක නම් කරගෙන යන්න තියෙන්නේ. දැන් තනි එකක් පෙන්නන ඉස්සෙල්ලා අපි ඉස්සෙල්ලා කතා කරා විදිහටම මෙයාලගේ columns ටික වෙන් වුණේ 1 2 4 5යි. හරි. දැන් මම මේක single dimensional array එකකට දාලා compare කරලා කතා කරන්න. මේ තියෙන්නේ test කියන එක single dimension විදිහට. ඒකට මෙයාගේ index එක 0 ඊට පස්සේ 1 2 3 4 5 මේ විදිහට තියෙනවා. හරි. ඊට පස්සේ මෙයාලගේ values normally දාගන්න පුළුවන් අපිට 10 11 23
45 51 100 මේ වගේ තියෙනවා. මේ ටික දන්නවා දැන් ඔයාලා. දැන් අපි මේකේ ඉෂ්ට වෙන විදිහ තමයි ඉගෙන ගන්න ඕන. දැන් මේ තියෙන්නේ 1D array එකක්. දැන් මෙතන අපි කතා කරන්නේ 2D array එකක්. එහෙම නැත්නම් multidimensional array එකක තියෙන පළවෙනි ආකාරය 2D array එකක්. එතකොට මේකට අපි දාගන්න පුළුවන් test කියන array එකම කියලා. හැබැයි දැන් මෙතනදී ඔයාලට කියද්දි මේ පැත්තයි කියන මේ කොටස් දෙක ගැනම කියන්න ඕන. පහළට මොනවද තියෙන්නේ? ඊට පස්සේ හරහාට මොනවද තියෙන්නේ කියලා. අපි කිව්වා මේවා පහළට තියෙනවා කොලම් කිව්වා හරහාට තියෙනවා rows කියලා කිව්වා. එතකොට මේ dimension එක අපි පෙන්නද්දි test කියලා දැම්මා. single dimension නම් මේ විදිහට square bracket එකයි බලා ගන්න පුළුවන් වෙන්නේ. multi dimension නම් මෙයාගේ square bracket දෙකක් බලා ගන්න පුළුවන්. එතකොට මෙයාගේ අපි දාලා තිබ්බොත් 1 2 3 4යි 1 2 3 4යි 5යි. මේ දාලා තියෙන example එකකට දාලා තමයි මම මේකේ values ටික fill කරගත්තේ. මේ විදිහට 4යි 5යි කියලා දාලා තිබ්බොත් එහෙම. අපි ඉස්සෙල්ලා මේ කොටස දැක ගමන් තේරුම් ගන්න ඕනේ මේකේ rows ගාන කීයද columns ගාන කීයද කියලා. මේ 4ක් කියලා දාලා තියෙන ඉස්සරවම පළවෙනි square bracket එකෙන් කියන්නේ rows ගාන ඊට පස්සේ එකෙන් කියන්නේ columns ගාන. එතකොට rows 4යි නම් තියෙන්නේ මේ පැත්තට line 4ක් තියෙනවා. දැන් මෙතන 5ක් තියෙනවා එහෙනම් මේක 5ක් වෙන්න ඕනේ. 1යි 2යි 3යි 4යි 5යි. ඊට පස්සේ columns 5ක් තියෙනවා කියලා දාලා තියෙනවා අපි බලමු. 1යි 2යි 3යි 4යි 5යි. හරි columns 5කුත් තියෙනවා. එහෙනම් මේ විදිහට dimension දක්වලා තිබ්බොත් square bracket දෙකක් ඇතුලේ මේකට අපි කියනවා 2D array එකක් කියලා. එතකොට multidimensional arrays වල අපි කතා කරන ආකාරය තමයි 2D array. 3D array සාමාන්‍යයෙන් ගොඩක් යන්නේ නැහැ. 3D තිබ්බොත් එහෙම මෙයාගේ එහා පැත්තට තවත් square bracket එකක් එක්ක dimension එකක් එනවා. එතකොට මේ දේවල් තව ගොඩක් complicated වෙනවා. දැනට 2D array එකක් සාමාන්‍යයෙන් අපිට university level එකේ ඊට පස්සේ ඔයාලට මොකක් හරි software වලට අදාළව ගොඩක් පාවිච්චි කරන්න තියෙන මේ වගේ 2D arrays තමයි. එතනින් එහාට ගොඩක් පාවිච්චි නැහැ. ඒකට ඔයාලා try කරලා බලන්න පුළුවන්. ඒ දේවල් ඔයාලගේ වැඩි දුර ඔයාලගේ කැමැත්තක් තියෙනවා නම් ඒ දේවල් ඉගෙන ගන්න පුළුවන්. හරි. ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා නම් ඔයාලට try කරන්න පුළුවන්. ඉන්ට්‍රස්ට් එකක් නැතුව ඉතින් කොහොමද try කරන්න බෑ. එතකොට මේ විදිහට array එකේ අපි dimension දක්වන විදිහ මෙතන පැහැදිලි කරා. දැන් මෙයාලගේ මේ index ගැන කතා කරන්න ඕනේ කොහොමද index දාන්නේ කියලා. දැන් 1D එහෙම නැත්නම් 1D array එකක් තියෙද්දී අපි index එක දැම්මේ test පළවෙනි එක්කෙනා නම් 0 මේ විදිහට පෙන්වනවා. දැන් අපි එකපාරින් මේ වගේ පෙන්වන්න දෙයක් නැහැ. දැන් මෙයාගේ dimension දෙකක් තියෙනවානේ. දෙකක් තියෙනවා නම් 0.0 දැම්මොත් 0.0 කියන එකටත් දාලව location එක කොහෙද තියෙන්නේ. අපි දන්නවා. දැන් මේ rows ටික යන්නේ කොහොමද columns ටික යන්නේ කොහොමද කියලා මම පෙන්නන්නම්. ඉස්සර මම මේ ටික ක්ලියර් කරගන්නවා. 1D array එක ගැන නෙවෙයි අපි දැන් ඉගෙන ගන්නෙ. ඒක අපි කලින් ඉගෙන ගත්තා. එහෙනම් හරි. පළවෙනි එක්කෙනා එයාට අපි කියනවා test මම මේක නැතුව දාගන්නම් ලේසියට ඉස්සරවම row 0 ඊට පස්සේ තියෙන එක්කෙනා row 1 එක මෙයා 2 එක ඊට පස්සේ row 3 තියෙනවා row 4 තියෙනවා මෙයාගේ පල්ලට ගත්තොත් මෙයාට අපි කියන්නේ col 0 col 1 col 2 col 3 col 4 මේ වගේ බලා ගන්න පුළුවන්. එතකොට ඔන්න දැන් ඔයාලට මේකේ dimension දක්ව ගන්න පුළුවන් ආකාරයක් තියෙනවා. එහෙම නැත්නම් values අපි ආදේශ කරන්න
index එක use කරගන්න පුළුවන් method එකක් තියෙනවා col 01 row 01. දැන් අපි දක්වද්දි මේක කිව්වා test පළවෙනි square bracket එකක් තියෙනවා දෙවෙනි square bracket එකක් තියෙනවා පළවෙනි එකට දෙන්නේ rows වල අගය. එහෙනම් row බිඳුව නම් row බිඳුව කියලා දුන්නා. column බිඳුව නම් column බිඳුව කියලා දුන්නා. එතකොට test මේ වගේ square bracket 0 අයත් square bracket 0 කියලා තිබ්බොත් මෙන්න මේක තමයි තියෙන්නේ. බිඳුව කියන්නේ මෙන්න මේ location එක. එතකොට මේ අවසාන එක්කෙනා තියෙන්නේ 4,4යි 4යි. එතකොට තියෙන තව දෙයක් තමයි මේ සම්පූර්ණ row එක හරහාට row 0ම තමයි සම්පූර්ණ ඔක්කොම row 0. එහෙනම් මෙයාගේ පළවෙනි එක්කෙනා අනිවාර්යෙන් 0. ඒ කියන්නේ පළවෙනි එක්කෙනා. එතකොට පහළට යද්දි පහළට සම්පූර්ණ මෙයාගේ වටිනාකම column එක නම් column එකම තමයි මෙතන යන පහළට ඔක්කොම. එහෙනම් මෙයත් එකයි මේ පහළට තියෙන හැම column එකක්ම එයාගේ value එක එකයි. අවසාන එක්කෙනාගෙත් එහෙම තමයි හරහාට තියෙන ඔක්කොම row 4 තමයි යට මේකේ තියෙන්නේ. එහෙනම් පළවෙනි එක්කෙනාත් 4 ඊළඟ එක්කෙනාත් 4 මෙයත් 4 මෙයත් 4 ඔය විදිහට දාගත්තා. සම්පූර්ණ මෙයාගේ පළලටත් කොලම් එකේ වටිනාකම. මෙයාගේ තියෙන 3යි. එහෙනම් කොල් 3. මෙයා එකේ 3. එකේ 3. 3 3. දැන් අතට ඔයාලට මේක පිළිතර ගන්න විදිය තේරුම් ගන්න පුළුවන්. ඔය විදිහට තමයි මේකේ values ආදේශ වෙන්නේ. දැන් අපි කෝඩ් කරලා මේකේ values ආදේශ කරද්දී loop එකක් අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕනේ. manual දෙන්නත් පුළුවන්. ගැටලුවක් නැහැ. මම ඉස්සර මේ table එක fill කරන් ඉන්නම්. හරි. ඔන්න ඔය විදිහට මම fill කරගත්තා. දැන් ඔයාලට මේක තේරුම් ගන්න පුළුවන් කොහොමද මෙයාලගේ values store වෙන්නේ කියලා. දැන් අපි එතකොට හදිස්සියේ අප්ඩේට් එකක් දෙනවා ටෙස්ට් කියන එක්කෙනාගේ 4 3 කියන එක්කෙනාගේ value එක අප්ඩේට් වෙන්න කියලා 50 කියලා. මෙහෙම දුන්නොත් එහෙම දැන් අපි ඉස්සෙල්ලා හොයා ගන්න ඕන මෙයාට අදාළව ඔය කියන කොලම් එක කොහොමද කියලා. ඉස්සරම rows තමයි තියෙන්නේ. එහෙනම් rows වල අපි බලන්න ඕන 4 වෙනි rows එක. 4 වෙනි row එක අපි select කරගත්තා. ඊට පස්සේ ඊළඟ එක්කෙනා කොලම්. එහෙනම් 3 වෙනි කොලම් එක. 3 වෙනි කොලම් එක හොයාගත්තා 4 3. මේ 4 වෙනි row එක සම්පූර්ණ මෙහෙට යනකම් 3 වෙනි කොලම් එක සම්පූර්ණ පහළට යනකම්. එතකොට මේ දෙන cross වෙන්නේ මේ line එක දිගේ මෙහෙට මේක එහෙම ආවට පස්සේ cross වෙන්නේ මේක. එහෙනම් ඔන්න ඒක අපි හොයාගත්තා. මේක තමයි ඒතකොට අප්ඩේට් වෙන්නේ 50 කියන value එකෙන්. එතකොට 50 කියන value එකට අදාළව ඔන්න අපි fill කරගත්තා. දැන් මේ කොටස පැහැදිලිව අතුල්සන්න මේ අපි 2D array එකක් කොහොමද memory එකේ store වෙන්නේ කියලා කතා කරේ. මෙයාලගේ අපි rows කියන්නේ මොනවද columns කියන්නේ මොනවද කියලා කතා කරා. එතකොට index එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා කතා කරා. ඊට පස්සේ දැන් අපි මේක program කරන්න යන්නේ. ඊට කලින් මේ පැහැදිලි කරපු කොටස පැහැදිලිව පොඩ්ඩක් අතුල්සන්න. සරලව කලින් ඉගෙන ගත්ත දේම පොඩ්ඩක් ඒකට අලුතෙන් ඇඩ් වුණ දේවල් ටික ඇඩ් කළාම කිව්වේ. කාට හරි මේක අපැහැදිලි දැනක් තියෙනවා නම් කියන්න පුළුවන්. තේරුණා නම් අතුල්සන්න.